හරි කොහොමද ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට පෙන්නන්නම් මම Linkcoin එකේ කරපු ට්‍රේඩ් එකක්. මේ Linkcoin එකේ මම ට්‍රේඩ් එකක් කරලා ප්‍රොෆිට් ගත්ත විදිහ ඔයාලට පෙන්නන්නම්. මෙතෙන්දී මම හිතපු විදිය ඔයාලට කියන්න. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි ට්‍රේඩින් වලින් ඔයාලා ඉස්සරහට යනවා නම්. මොකද අපි ෆුල් ටයිම් ට්‍රේඩ් කරන අය විදිහට කොහොමද හිතන්නේ කියන එක ඔයාලට දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඉවර වෙනකම් බැලුවොත් එහෙම. ඉතින් මුලින්ම මම ඔයාලට පෙන්නන්නම් මේ Linkcoin එකේ buy limit එකයි sell limit එකයි මම දුන්න හැටි. නැත්නම් ඔයාලා කියන විදිහට සිග්නල් දෙනවා කියලා කියන්නේ. right? ඒ විදිහට මම සිග්නල් එකක් විදිහට අපේ VIP group එකේ SA Pro Trading community එකේ ඔයාලට පෙන්න මම ඉන්නේ SA Pro Trading community Telegram channel එකේ. ඒකේ මම මේ සිග්නල් දුන්න විදිහ ඔයාලට පෙන්නන්නම් මේ ට්‍රේඩ් එක ගන්න. ඒතර ඔයාලට පේනවා මේ Telegram channel එකට ආවට පස්සේ මම internal trades හැම එකක්ම මේ Telegram channel එක හරහා මම ඔයාලට දෙනවා. මම trade එකට enter වෙනකොට මම trade එකකින් exit වෙනකොට ඒ හැමදේම ඔයාලට පෙන්නනවා. මේක මේ trade එකට enter වුණ එක Linkcoin එක මම ඔයාලට පෙන්නන්නම්. මේ ගොඩක් දේවල් තියෙනවා. දැන් මේ Cardano එකේ dot එකේ මේ හැමතැනින් මම ගත්ත profit ගත්ත trades තියෙනවා. නමුත් අද මම මූලිකව අවධානය යොමු කරන්නේ මේ Linkcoin එක ගැන. එතෙන්දී ඔයාලට පේනවා දැන් මේ කවද්ද 15 වෙනිදා ජූලි 15 right මම ගොඩක් buy limits දුන්නා. ඊට පස්සේ බලන්න මෙන්න මේක Linkcoin එක buy limit එක 6.75 right Linkcoin එක මම දුන්නේ 6.75. ඊට පස්සේ බලමු අපි chart එකට ඇවිල්ලා මේ 15 වෙනිදා right 15 වෙනිදා ගත්තොත් එහෙනම් මෙන්න මෙතන 15 right මෙන්න 15 වෙනිදා මෙන්න මෙතෙන්දී right 15 වෙනිදා මම signal එක දුන්නේ right 15 වෙනිදා 6.75 වෙන්න මෙතෙන්දී right වෙන්න මෙතෙන්දී මම සිග්නල් එක දුන්නේ මෙතෙන්දී මම buy කරා right ඊට පස්සේ ඒ වගේම ඒ කියන්නේ ස්පොට් එකෙත් මම buy කරනවා ඒ වෙලාවටම ඒකල ෆියුචර් ට්‍රේඩ් එකෙත් මම ලෝන් පොසිෂන් එකට එන්ටර් වුණා right ඊට පස්සේ මේක මම සෙල් කරපු එක දෙන්නම් ඒ කියන්නේ හරියට මෙතෙන්දී right හරියට මෙතෙන් මම එන්ටර් වුණේ ඊට පස්සේ සෙල් කරපු එක මම ඒ කියන්නේ ප්‍රොෆිට් එක ගත්ත එක මම ඔයාලට පෙන්නනවා ගොඩක් ට්‍රේඩ් සෙල් ප්‍රොෆිට් ගත්තා ඊට පස්සේ right මම මේ Linkcoin එක කියන්න ඕන නිසා Linkcoin එක ඔයාලට පෙන්නන්නේ ඔයාලට පෙන්න ගොඩක් ඒවා මම ඊට පස්සේ ප්‍රොෆිට් ගත්තා right මේ තියෙන්නේ AVAX එකේ ගත්ත ඒවා right AVAX එකේ එහෙම ගත්ත ඒවා right අපි Linkcoin එක බලමු right ඉන්න right මේ තියෙන්නේ right alert කියලා මම දාලා තියෙන alert එකක් profit taking link USDT right take spot trading and future trading profit at 8.2 right 8.2 වලදී මම profit take ගත්තා. ඔයාලට පේන මේ Cardano වලින් profit ගත්තා ඒවා right ADA ඊට පස්සේ මේ profit එක 113ක් කරන් තියෙනවා Cardano එකේ. හරි. එතකොට මේ future මේ leverage කරන්නේ නැතුව 113 මම දාලා තියෙන්නේ right. එතකොට අපි Linkcoin එක බලමුකෝ right Linkcoin එකේ ඔයාලට පේන මම 8.2කින් තමයි exit එක කරන් තියෙන්නේ. මේ මම යටින් දාලා තියෙන මේ chart එක මම screenshot එකක් දාලා තියෙන මේ වෙලාවේ මේ තියෙන 8.2 right මෙන්න මෙතෙන්දි right. ඒ කියන්නේ මේ මෙතන මේ chart එක වට පේන මෙන්න මෙතෙන්දි මම screenshot එක ගහලා තියෙන. එතෙන්දි මම profit එක අරගෙන තියෙනවා. මේක profit එක ගත්ත එකයි ඊට පස්සේ ඇයි මම trade එකට enter උනේ කියන එකයි මම ඔයාලට කියන්නම් තව ටිකකින්. right ඒක තමයි ඔයාලට වැදගත්ම මම හිතන්නේ ඉගෙන ගන්න ඕන නිසා මේ මම trade එකයි enter උනේ. ඒ වගේම trade එකයි මම එතෙන්දි close කරේ කියලා right. ඔයාලට පේන screenshot එක ගහනකොට මේ trade එක අනිත් පැත්තට හැල්ලා නැහැනේ right. මම අනිත් පැත්තට හැරෙනකන් හිටියේ නැහැ. ටක් ගාලා මෙතෙන් profit ගත්තා. හැබැයි මම profit ගත්තට පස්සේ හරියටම trade එක නැත්නම් හරියටම coin එක chart එක අනිත් පැත්තට හැරුණා right. profit ගන්නකම් බලන් හිටියා වගේම profit ගත්ත ගමන් market එක අනිත් පැත්තට හැරුණා right. එහෙම හැරෙයි කියලා හිතපු නිසා තමයි මම profit එක ගත්තේ. ඊට පස්සේ මම දාලා trade entry එක මම කලින් කිව්වා 6.75යි profit එක right. profit එක 20% right without leverage spot trade එකේ. ඊට පස්සේ with 2x leverage ඔයාලා දැන් මම 2x leverage කරන්නේ 40% profit එකක් right. හරි අපි බලමු දැන් මේ trade එක ඇයි අපි මම ගත්තේ කියලා. 2x leverage කියන්නේ මෙහෙම මම swing trader කෙනෙක්. ඔයාලට මුලින්ම කියනවා මේක කලින් වීඩියෝස් බලලා නැත්නම් මම professional swing trader කෙනෙක්, crypto trader කෙනෙක්. මම වෘත්තීය වශයෙන් trade කරන කෙනෙක්. මගේ strategy එක තමයි swing trading කරන එක. එතින්දී මම ගොඩක් low leverage use කරලා loss වෙන්නේ නැතුව තමයි trades කරන්නේ. right එතකොට මේ මමගේ trade එකක් මම loss එකේ close කරලා නැහැ. group එකට ඔයා join වුණා නම් දන්නවනේ group එක මාස ගාණක් right. ඒ මාස ගාණම join වුණා අය දන්නවා මුලින් ඉඳන්ම මේ මාස ගාණටම මේ මාස 4-5ට මම trade එකක් loss වෙලා නැහැ right. මේ විදිහට හැමදාම profit ගන්නවා. ඉතින් ඔයාට group එක join වෙන්න ඕන නම් මම පල්ලෙහා description එකේ link එක දාන්නම්. ඔයාට monthly pay කරලා වගේම lifetime subscription එක ගන්න පුළුවන්. පල්ලෙහා links තියෙනවා. ඉතින් ඒ links වලින් ගිහිල්ලා ඔයාට group එකට join වෙන්න පුළුවන්. ඔයාට දැනගන්න පුළුවන් අපි professional traders ලා විදිහට අපි කොහොමද හිතන්නේ, අපි කොහොමද trades වලට enter වෙන්නේ, අපි කොහොමද trades වලින් exit වෙන්නේ කියලා. හරි Linkcoin එක පැත්තට ගියොත් එහෙම Linkcoin එකේ ඔයාට පේනවා මම මෙන්න මේ විදිහට trend line එකක් ඇදගෙන තියෙනවා. මෙන්න මෙතනින්
ඔයාලට පේන මේ ට්‍රෙන්ඩ් ලයින් එක ස්ක්‍රීන්ෂොට් එක ගහනකොටත් තිබුණා right මම දැන් යනගත් එකක් නෙවෙයි right මේ ට්‍රෙන්ඩ් ලයින් එක අඳින්න හේතුව උනේ මෙන්න මේ පොයින්ට් එකයි මේ පොයින්ට් එකයි මේ පොයින්ට් එකයි ආකලා තමයි මම මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳගත්තේ ඊට පස්සේ මේ උඩ ඔයාලට පේන මෙන්න මේ පොයින්ට් එකයි මේ පොයින්ට් එකයි ආකලා මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳගෙන තියෙනවා එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් එක අඳිනකොට මෙන්න මේ එක ටච් වෙලා තිබුණේ නැහැ right ඔයා දකින්න තියෙන ස්ක්‍රීන්ෂොට් එකේ මේ coin එක වදිනකොට තමයි මම සෙල් කරන ස්ක්‍රීන්ෂොට් එක ගත්තේ. හැබැයි ඒ වදින්න කලින් මම මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇඳගෙන තිබුණේ. ඒකට හේතුව තමයි මේක අපි ඕවරෝල් පික්චර් එක ගත්තොත් එහෙම මේක zoom කරලා ඔයාලට වෙන මෙහෙම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ගිහිලා මෙහෙම consolidation එකක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ consolidation එකක් එනකොට මේක ගොඩක් වෙලාවට wedge shape එකක් නේ. කියන්නේ මෙහෙම මේක wedge එකක් වගේ නේ මේ හැඩය. ඒතකොට ගොඩක් අය සාමාන්‍ය retail traders-ලා හිතන දෙයක් තමයි මේක bearish pattern එකක් තියෙන්නේ මාකට් එක පල්ලට කඩාගෙන එන්න පුළුවන් කියලා. විශේෂයෙන් වෙන්න මේ වගේ fake out වලදී right. ඒ කියන්නේ වෙන්න මේ වගේ යට තියෙන trend line එක කඩාන price එක පල්ලට එනකොට වෙන්න මෙතෙන්දී right. ගොඩක් retail traders-ලා හිතනවා අන්න right මේ wedge shape එක කඩාන price එක පල්ලට ආව දැන් අනිවාර්යෙන් price එක පල්ලට වැටේ කියලා. නමුත් අපි දන්න දෙයක් තමයි ඒ කියන්නේ මෙහෙම fake out වෙනවා market makersලා මේ වගේ fake out කරනවා හේතුව තමයි retail tradersලා අල්ල ගන්න right. එයාලා එහෙම හිතනවා කියලා එයාලා දන්නවා right. ඒකල market එක එකපාර up trend එකක් උඩට යනවා right. මේ සේරම liquidity එක අරගෙන market එක උඩට up වෙනවා. ඊට පස්සේ මේ කඩන් ගිය trend line එක ආය කඩාගෙන උඩට ඇවිල්ලා මේ wedge එක ඇතුළට price එක එනවා. එතකොට ආපහු link coin එකේ price එක මේ wedge එක ඇතුලේ move වෙන්න පටන් ගන්නවා. එතකොට අපි traders-ලා විදිහට බලන දෙයක් තමයි මෙන්න මේ trend line එක කියන්නේ මේ support එකක් විදිහට වැඩ කරපු trend line එක පල්ලට වැටිලා. ඒක resistance එකක් විදිහට මෙතනත් වැඩ කරලා තියෙනවා. මේ තියෙන්නේ resistance එකක් විදිහට මෙතනත් වැඩ කරලා තියෙනවා. ආයෙ පල්ලට ඇවිල්ලා ඒ resistance එක කඩාගෙන market එක උඩට ආවට පස්සේ අපි බලන් ඉන්න දෙයක් තමයි මේක support එකක් ගනීද කියලා. right මේක support එකක් ගන්නවා ගොඩක් වෙලාවට එම් support එකක් ගත්තොත් අපි මෙතනින් buy කරනවා නැත්නම් මෙතනින් long position එකට enter වෙනවා. හැබැයි අමතක කරන්න එපා මේ trend line එකක්වත් හරියට නූලට ඇඳපු trend line නෙවෙයි. මේවා areas right. ඒ කියන්නේ මේක මේ trend line එක මෙතනින් ඉවර වෙන්නේ නැහැ right. මේ trend line එක මේ වගේ area එකක් තමයි තියෙන්නේ right. price එක හැම වෙලේම මේ වගේ area එකකට තමයි respect කරන්නේ. ඒතකොට market එක මෙතනින් පල්ලට එක candle එකක් හැදුනයි කියලා මේ trend line එක කඩාගෙන ආවයි කියලා කියන්න බෑ. trend line එකක් පල්ලට කඩාන එනකොට ඒ කියන්නේ එක level එකක් කඩාගෙන price එක පල්ලට එනකොට සාමාන්‍ය ඔයාලා අහලා ඇත්තේ ඕන තරම් ලංකාවේ වුණත් ඕන තරම් ඔය course කරන හැම තැනකම වුණත් කියලා තියෙන්නේ මොකද්ද ඔයාලට daily candle එකක් ඒ line එකෙන් ඒ නැත්නම් area එක කියලා ගමුකෝ ටිකක් ඉගෙන ගත්ත එක්කෙනෙකුට අපි කියන්න පුළුවන් එයා area එක කියන වචනේ use කරන්න පුළුවන්. ඒතකොට ඒ area එක කඩාගෙන price එක පල්ලට ඇවිල්ලා daily candle එකක් ඒ area එකකින් පල්ලෙහා close වුණොත් එහෙම ඒක confirm වෙනවා කියලා ඔයාලා අහලා තියෙනව නේද? මෙන්න මේ විදිහට මේ තියෙන්නේ. ඒ area එක කඩාන candle එකක් පල්ලෙහාට close වෙලා තියෙන මේ තියෙන රතු candle එක. ඒතකොට මේක confirm වෙනවා කියලා ගොඩක් අය ඔයාලට කියලා දෙලා තියෙනවා. නමුත් ඒක සම්පූර්ණයෙන් වැරදි. එහෙම line එක කඩාගෙන පල්ලට ඇවිල්ලා daily candle එකක්වත් සමහර අය කියන 4 hour candle එකක්වත් පල්ලෙන් close වුණොත් ඒක confirm වෙනවා කියලා. 4 hour candle තියා daily candle එකක්වත් මේ trend line එක පල්ලෙන් close වුණා කියලා. ඒක confirm වෙන්නේ නැහැ. මම group එක ඇතුලේ ඔයාලට හරියට ඒක explain කරලා තියෙනවා කොහොමද trend line එක කඩාගෙන පල්ලට එනවා කියන එක confirm කරන්න කියලා. ඔයාලා දැනගෙන හිටිය මේ වගේ candle එකකින් පල්ලට ඇවිල්ලා මේ candle එක පල්ලෙන් close වුණා කියලා confirm වෙන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒක confirm කරගන්න වෙන ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් group එකත් එක්ක join වුණොත් අපේ VIP group එකත් එක්ක Patreon group එකත් එක්ක join වුණොත් ඒ මොකක්ද කියලා දැනගන්න right. ඒක මම මෙතෙන්ද කියන්න යන්නේ නැහැ. මොකද group එක join වෙලා ඉන්න අයට ඒක අසාධාරණයක් වෙන නිසා. හරි කොහොම හරි දැන් මෙතන මේ support එක ගත්තා right. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට right. මෙතන ඔහම support එක ගත්තා. එතකොට මම වෙන්න මෙතෙන්දි තමයි trade එකට enter උනේ. වෙන්න මේ green candle එකේ තමයි මම trade එකට enter උනේ. ඒ trade එකට enter වෙන්න තමයි හේතු උනේ අන්න ඒක. ඊට පස්සේ මම බලන් හිටියා market එක up වෙනකන් මෙහෙම up වෙනකොට මම මේ හරි profit ගත්තද නැහැ. මේ හරි profit ගත්තද නැහැ. මොකද මගේ target එක තිබුණේ වෙන්න මෙතන. එතන target එක තියෙන හේතුව මොකද්ද? මෙන්න මේ pivot point එක right මෙතන එකයි මෙතන එකයි අපි යා කළා මෙහෙම trend line එකක් ඇඳගත්තට පස්සේ ඒතර ඔයාලට හිතෙන්න පුළුවන් ඇයි මම මේ point එක ගත්තේ නැත්තේ කියලා. මෙහෙම නේද? දැන් මෙහෙම මේ trend line එක මෙන්න මෙහෙම ඇඳගන්නත් තිබ්බනේ මට කියලා කියන්න තිබ්බනේ right. නමුත් මම අවුරුදු ගානක් trade කළා පුරුදුන විදිය මෙන්න මේ විදිය right. මෙන්න මේ point එක තමයි ගොඩක්ම වැදගත් point එක කියලා මම දන්නවා right. ඒක technically මට කියන්න බෑ මෙන්න මේ හේතුව නිසා කියලා. ඒක මගේ experience එකෙන් ආපු දෙයක්. ඒ experience එක අනුව තමයි මම තීරණය කරන්නේ මෙන්න මේ point එක තමයි මට වැදගත් මේ point එක නෙවෙයි කියන එක right. ඒක වට කාලයක් trade කරනකොට තේරෙයි කාලයක් කියන්නේ සතියක් දෙකක් නෙවෙයි මාසයක් දෙකක් නෙවෙයි
අවුරුදු කීපයක් ට්‍රේඩ් කරනකොට වාට තේරෙයි මේ පොයින්ට්ස් වල වැදගත්කම right මෙන්න මේ පොයින්ට්ස් ටික තමයි වැදගත් ටික නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් එක අපි අඳින්න යූස් කරන්න ඕන මෙන්න මේ කීපේ තමයි කියන එක ඔයාට තේරුම් ගන්න කාලයක් ට්‍රේඩින් වල ඉන්න වෙයි. නමුත් ඒ ඉන්න කාලය ඔයාට අවුරුදු 3ක් යනවා නම් මේ විදිහට දේවල් ඉගෙන ගන්න ඒක මාස 6කට විතර අඩු කරගන්න පුළුවන් අපේ group එකත් එක්ක join වුණොත් මොකද මම trader කෙනෙක් විදිහට daily market analysis ඔයාට ගේනවා group එක ඇතුලේ. හරි කොහොම හරි. එතකොට මේ trend line එක මෙතෙන්ද හම් වෙනකම් මම හිටියා right. මේ trend line එක මෙතෙන්ද හම් වෙනකොට මම දැනගත්තා මොකද මෙන්න මේ මම කලින් ඉඳන් ඒක plan කරලා තිබුණේ. මම ඒ වෙලාවේ ගත්ත තීරණයක් නෙවෙයි මේ trade එකට මෙතෙන්දී enter වෙන්න කලින් ඉඳන් මම plan කරලා තිබ්බේ. මෙන්න මෙතෙන්දී enter වෙන trade එක මම මෙතෙන්දී close කරනවා. ඒකට හේතුව තමයි මෙන්න මේ resistance line එක right. resistance line එක මෙන්න මේ trend line එකේදී මම close කරනවා right. ඉතින් ඔයාලට පේනවා මේ trend line එකේ price එක වැදිලා market එක කෙලින්ම අනිත් පැත්ත හැරුණා. මේක මම අර මේ chance එකට කරපු දෙයක් නෙවෙයි right. මේක gambling එකක් නෙවෙයි. මොකද මේක perfect plan එකක් right. මම කලින්ම plan කරා. මම මේ හරියෙන් plan කරලා තිබුණේ මේක මේ හරියට enter වෙලා මෙතෙන්දී exit වෙනවා කියලා. නැත්තම් ආවට ගියාට high leverage දාලා right 10x 20x වගේ high leverage දාලා නිකන් අපි gambling කරන්නේ. අපි හරි plan එකකින් තමයි trades වලට enter වෙන්නේ. මෙතෙන්දී enter වෙන trade එක බැරි වෙලා price එක පල්ලට කඩාගෙන ආවනම් ඊට පස්සෙත් මගේ second plan එකක් තිබුණා. plan B එකක් තිබුණා. ඒ plan B එකට අනුව මම වැඩ කරනවා. price එක පල්ලට ගොඩක් කඩාගෙන ආවනම්. නමුත් price එක මම හිතපු විදිහටම මෙතෙන්දී up වුන නිසා අපිට හොඳ profit එකක් ආවා. ඊට පස්සේ දැන් අපි බලමු මේ ස්ක්‍රීන්ෂොට් එක බැලුවට පස්සේ ඔයාලට පේනවා හරියට මෙතෙන් තමයි මම exit එකේදී ස්ක්‍රීන්ෂොට් එක දාලා මෙහෙම දැම්මේ right ඔයාලට මේ මෙතන වැදිලා price එක අනිත් පැත්ත හැරුණා. ඒතර ඔයාලට දැන් පේනවා ඇති කට්ටියව ක්‍රිප්ටෝ වලින් සල්ලි හොයන්න බෑ කිව්වට right ක්‍රිප්ටෝ වලින් සල්ලි හොයන්න බෑ අනිවාර්යෙන් loss වෙනවා කියන අය මෙන්න මේ කාරණා දන්නේ නැති නිසා තමයි ඔය කතන්දර කියන්නේ right. ඇත්තටම ක්‍රිප්ටෝ වලින් සල්ලි හොයන්න පුළුවන් right. නමුත් ඒකට හරි දැනුමක් තියෙනවා. ටෙක්නිකල් ඇනලිසිස් සම්බන්ධ විතරක් නෙවෙයි. මම ගෲප් එකේ හැම වෙලේම කියන දෙයක් තමයි ටෙක්නිකල් ඇනලිසිස් කියන්නේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න අවශ්‍ය දේවල් වලින් පොඩි ප්‍රමාණයක් විතරයි. නමුත් ඔයාලට ගොඩක් අවශ්‍ය වෙන්නේ මනි මැනේජ්මන්ට් නැත්නම් කැපිටල් එක මැනේජ් කරගන්න එක. ඊට පස්සේ රිස්ක් එක මැනේජ් කරගන්න එක තමයි වැදගත්ම දේ වෙන්නේ. right ට්‍රේඩ් එකකට එන්ටර් වෙනකොට right. මොකද අපි රිස්ක් එක හරියට මැනේජ් කරේ නැත්නම් අපේ කැපිටල් එක හරියට මැනේජ් කරේ නැත්නම් අපිට කොච්චර අපි ටෙක්නිකල් ඇනලයිසිස් දන්නවා වුණත් අපිට හරියට ට්‍රේඩ් එකක් අරන් යන්න බෑ ඉස්සරහට right. ඒක තමයි හරි ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕන දේ. හැබැයි ඒක දවසෙන් දෙකෙන් ගන්න බෑ. ඔයාට සතියෙන් දෙකෙන් ගන්න බෑ. ඒකට කාලයක් ඔයා ට්‍රේඩ් කරන්න ඕන right. මුලින්ම ට්‍රේඩ් වලට සල්ලි දාලා එන්ටර් වෙන්න කලින් මේ විදිහට chart analysis කරලා right මේ තැන් වලින් මම එන්ටර් වුණා නම් මොකද වෙන්නේ කියලා සති කිහිපයකින් බලන්න පුළුවන් ඔයාලට right. එහෙම ප්‍රැක්ටිස් කරන්න. එකවර මේවට සල්ලි දාන්න යන්න එපා. right මේක ට්‍රේඩින් කියන්නේ මම හැමදාම කියනවා ආවට ගියට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. කොහොමවත් කෝස් එකක් කරා කියලාවත් right ටෙක්නිකල් ඇනලිසිස් ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳින්න ඉගෙන ගත්තා කියලාවත් right පැටර්න් අඳුර ගත්තා කියලාවත් ට්‍රේඩ් කරන්න බෑ. එහෙනම් ලෝකේ හැමෝම ට්‍රේඩින් කරලා වින් කරයිනේ right. ලංකාවේ කොච්චර දෙනෙක් දන්නවද right මේ විශ් ෂේප් එකක් අඳුර ගන්න ලංකාවේ ගොඩක් අය ට්‍රේඩින් කරන අයට පුළුවන් නේ right. නමුත් හරි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න කොහමද? ඒ රිස්ක් එක මැනේජ් කරන්න කොහමද? කැපිටල් එක කොච්චරක් ඒකට දාන්න ඕනේද කියන එක තමයි වැදගත්ම දේ right. ඒක තමයි වැදගත්ම සාධකය හරි ට්‍රේඩර් කෙනෙක් වෙන්න, ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න. නමුත් එයාට ගැම්බ්ලින් කරනවා වගේ මේ ඔයා ගාව තියෙන සල්ලි දාලා මේ 50x වගේ ලෙවරේජ් කරලා එකපාර ලොකු ට්‍රේඩ්ස් වින් කරන්න පුළුවන්. නමුත් ඒවා తాවකාලිකයි right. ඒවා හැමදාම එහෙම ට්‍රේඩ් කරන්න බෑනේ. ගෲප් එක ජොයින් වුණ අය දන්නවා මම සාමාන්‍ය ඒ කියන්නේ ප්‍රොෆිට් ගන්න එක කන්ටිනියස්ලි කරනවා. ප්‍රොෆිට් එනවා right. සුන් ට්‍රේඩර් කෙනෙක් විදිහට සමාජලාට සතියක් දෙකක් ට්‍රේඩ්ස් අල්ලන් ඉන්න වෙලාවල් තියෙනවා. නමුත් ප්‍රොෆිට් කියන එක නිතරම එනවා අපිට right. ඒ කියන්නේ මේ මාසෙකට විතර සැරයක් මේ 100ට 400ක 500ක ප්‍රොෆිට් එකක් ගන්න කෙනෙක් නෙවෙයි මම right. මම කන්ටිනියස්ලි සමාජයට 120 30 right 140 right 110 15 105 right වගේ ප්‍රොෆිට් නිතරම ගන්නවා right. හැම වෙලෙම කන්ටිනියස්ලි ප්‍රොෆිට් ගන්නවා. ඒක අර ස්ටඩි ගමනක්. ඒ කියන්නේ එක දවසක සම්පූර්ණයෙන් ඔයා ලික්විඩේට් වෙලා යනවා නම් right. ඊට පස්සේ ඊළඟ දවසේ ඔයා ආපහු 100 200ක් ප්‍රොෆිට් ගන්නවා. ඒ හැම ට්‍රේඩ් කරන්න බෑ ප්‍රොෆෙෂනල් විදියට. අපි ප්‍රොෆෙෂනල් විදියට ට්‍රේඩ් කරනකොට අපේ percentage එක right ROI එක සමහර වෙලාවට 20% 30% ඒ වගේ තියෙන්නේ right. සමහර වෙලාවට 10% වගේ තියෙන. නමුත් ඒක අපිට හැමදාම එහෙම තියෙනවා. එතකොට තමයි අපිට monthly income එකක් ගන්න පුළුවන් විදිහට මේ trading එක develop කරන්න පුළුවන්. ඉතින් මේ හැමදේම මම group එක ඇතුලේ කතා කරනවා right. මේක Patreon group එකක්. ඒ වගේ මේ group එක join වුණාට පස්සේ ඔයාලට මගේ Signal channel එකට right Telegram channel එකට access හම්බ වෙනවා. ඊට පස්සේ මගේ personal Google sheet එකට right මම මේ සේරම trades plan කරන තැන ඊට පස්සේ මගේ trades document කරන තැන Google sheet එකට ඔයාලට access හම්බ වෙනවා. ඊට පස්සේ
මම ඩේලි කරන මාකට් ඇනලයිසිස් රයිට් এডুকেෂනල් වීඩියෝස් ඔයාලට හම්බ වෙනවා. ඉතින් ඒක ගොඩක් වැලියු එකක් තියෙන දෙයක් රයිට්. ඒ නිසා ඔයාගේ ට්‍රේඩින් ලයිෆ් එකට ඒක ගොඩක් වැදගත් වෙයි. ඉතින් කැමති නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ලින්ක්ස් තියෙනවා. ජොයින් වෙලා බලන්න ගෲප් එකට වඩා ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව මගේ Facebook එකේ, Instagram එකේ, ඊට පස්සේ TikTok එකේ links තියෙනවා පල්ලෙහා. ඒ වගේම මම ගොඩක් ඔයාට ඉගෙන ගන්න පුළුවන් දේවල් ගොඩක් publish කරනවා. ඒවත් ගිහිල්ලා බලන්න, ඒවා follow කරලා තියාගන්න. හරි, මොන හරි ප්‍රශ්න තිබ්බොත් comment section එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.